ඔබට සුබ දවසක් වේවා. අද මම පෙන්වන්න යන්නේ බොහෝ වෙලාවට අපේ නිවසේ තියෙන fuse පෙට්ටිය නැත්තම් කටවුට් නැත්තම් මේ වගේ සර්කිට් බ්‍රේකර් පෙට්ටියේ තියෙන දෝෂයක් පාදලා දෙන්න. සාමාන්‍යයෙන් මේ වගේ තමයි අපි සර්කිට් බ්‍රේකර් දාලා මේ විදිහට අය කරගෙන තියෙන්නේ. ඒ වුණාට මේකේ ප්‍රශ්නයක් තියෙනවා. මේ වලින් කරන කාර්යය ඉටු වෙන්නේ නැහැ. මොකද මේකෙන් කෙරෙන්න ඕන යම්කිසි විදුලියේ පරිපතයක අවුලක් වුණොත් මෙහෙම අපි මේ විදිහට සෙට් එකක් තියෙනකොට මේක පරිපත වෙන වශයෙන් එකින් එකට දාන්නේ. එක පරිපතයක අවුලක් වුණොත් ඒක ඕෆ් වෙන්න ඕනේ. මේ විදිහට පනින්න ඕනේ. මෙන්න දාලා තියෙනවා මේක පනින්න ඕනේ. දැන් මේක නම් වැඩ කරනවා. ඒ වුණාට බොහෝ අද කාලේ තියෙන මේ සර්කිට් බ්‍රේකර් පනින්නේ නැහැ. පනින්නේ ට්‍රිප් එකෙන්. ට්‍රිප් එක පනිනවා මිසක් මේ වලින් පනින්නේ නැහැ. එතකොට මුළු නිවසේම විදුලිය විසන්ධි වෙනවා. යම්කිසි එක පරිපතයක දෝෂයක් තියෙනවනම් ඒක විතරක් මෙහෙම ඕෆ් වෙන්න ඕනේ. එහෙම ඕෆ් වෙච්චම අනිත් නිවසේ අනිත් හැමතැනම තියෙන විදුලිය ඒ පරිපතේ විතරක් විදුලිය නැති වෙනවා. නමුත් දැන් සිදු වෙන්නේ මේ එකක්වත් පනින්නේ නැහැ. ට්‍රිප් එකකින් පනිනවා. මෙතන ට්‍රිප් එකක් නැහැ. මේ ස්විච් එකේ තියෙන ට්‍රිප් එකකින් පනින්නේ. එතකොට මුළු නිවසේම විදුලිය නැහැ. ඒකට හේතුව තමයි මේවල මෙන්න මේක හිරයි. හරිම තදින් මෙහෙම තල්ලු කරන්න ඕන හිරයි. මේක පනින්නේ නැහැ. ඒ කියන්නේ දෝෂයක් වුණාට විදුලි පරිපතේ මේක පනින්නේ ට්‍රිප් ස්විච් එකකින්. ඒකට හේතුව මේවා එච්චර අඩු වියදමෙන් ලාභ ක්‍රමයට හදලා තියෙන්නේ. ඒක නිසා මේවා හිර වෙනවා. සුමාන දෙක තුනක් එකතැන නිකන් තිබිච්චම හිර වෙනවා. ඒ හින්දා මේක සුමානයකට සැරයක්වත් මේ විදිහට ඔන් ඕෆ් කරලා දෙතුන් පාරක් ඔන් ඕෆ් කරලා තියන්න ඕන. මේ හැම සර්කිට් බ්‍රේකර් එකක්ම මේ විදිහට ඔන් ඕෆ් කරලා තියන්න ඕන. නැත්තම් දැන් මේකත් හිර වෙලා තියෙන හොඳටම. මේක පනින්නේ නැහැ. පන්නන්න බෑ. කොච්චර ඇල්ලුවත් පනින්නේ හිර වෙලා තියෙන්නේ. කඩල යන ගානට හිර වෙලා තියෙන්නේ. ඔය එතකොට මේකෙන් වැඩක් නැහැ. මේකෙන් කරන කාර්යයක් නැහැ. මේක සාමාන්‍යයෙන් දැන්ට හුඟක් වෙලාවට හැම නිවසකම වගේ මේවා භාවිතන්නේ ඔන් ඕෆ් පරිපතයක් ඔන් ඕෆ් කරගන්න විතරයි. මේ වලින් කරන කාර්යය කෙරෙන්නේ නැහැ. අපි මුදල් වියදම් කරලා හරි සවි කරගත්තට ඒකෙන් කාර්යය කෙරෙන්නේ නැහැ. ඒවා මොන හොඳයි කියලා කොච්චර හොඳයි කියලා තිබුණත් ඒ වලින් ඒවා හිර වෙනවා ටික කාලයක් යනකොට. ඒක හන්දා සුමානකට සැරයක් විතර මෙහෙම දෙතුන් පාරක් මේක පන්නන්න ඕන. මෙහෙම කරන්න ඕන බුරුල් වෙනකම්. නැත්තම් ටික කාලයක් යනකොට වසරක් යනකොට නම් මේ ඔක්කොම හිර වෙලා හිටිනවා. වැඩ කරන්නෙම නැහැ. ඔබට පුළුවන් ඔබේ නිවසේ මේ විදිහට කියලා පරිපතිය පරීක්ෂා කරලා බලන්න. මේ තියෙන්නේ මම 1989 මේ ගෙනාපුවා. කොහෙන්ද? මැද පෙරදිගින් ගෙනාපුවා. මේවා නිකන් අත වැදෙනකොට පනිනවා. මේ තියෙන සර්කිට් බ්‍රේකර් වගේ. සංගල් අත වැදෙන ප්‍රමාණයට පනිනවා. එතකොට ට්‍රිප් එක ඕෆ් වෙන්නේ ප්‍රශ්නයක් තියෙනවා. මේ පරිපතේ ඕෆ් වෙන්නේ. මට මේ වර්ගයේ මේ ලංකාවේ නැහැ. මේවා සවි කරන්නත් බෑ මේ වර්ගයේ මේ ක්‍රමයට. මේවට වෙනම පැනල් බෝඩ් තියෙන්නේ. ඒවා මෙහි නැහැ. මම දැක්කේ නැහැ. මෙහි තියෙනවා. මේවා මැද පෙරදිගින් මම ගෙනාවේ 1989. දැන් අවුරුදු 35ක් විතර වෙනවා. ඒ තාම හොඳට වැඩ කරනවා. හිර වෙන්නේ නැහැ. මොකුත් නැහැ. මොකද ඒවල මැටීරියල් නැත්තම් අමුද්‍රව්‍ය යොදාගෙන තියෙන යොදන් තියෙන අමුද්‍රව්‍ය හොඳ ක්වොලිටි වර්ග. දැන් මේ තියෙන වර්ග මේවා අපිට හරි හොඳයි
මේවා පනින්නේ නැහැ. විදුලිය ෂෝට් වුණාට මේක පනින්නේ නැහැ. පනින්න බෑ මේක හිරයි. එතකොට ඒ තත්ත්වෙට පත් වෙනවා සුමාන දෙක තුනකට සැරයක්වත් සුමානකට සැරයක් පුළුවන් නම් මේකක් මෙන්න මෙහෙම ඔන් කරලා ඕෆ් කරලා තුන් පාරක් කරලා මේක මෙන්න බුරුල් වෙනකම් හදා ගන්න ඕනේ. එහෙනම් බුරුල් නැත්තම් දැන් මේක හිරයි මේ බුරුල් නැහැ. එහෙම කරලා අතරපොම ආපහු එන්න තියෙන්න ඕනේ. මේක එහෙම ඉන්නේ නැහැ. පේනවා ඇති මේක එන්නේ නැහැ. දැන් මේක නම් එහෙම එනවා. මේක මෙහෙම කරපුවම දැන් බුරුල් මේක ටක් ගාලා පනින්න තියෙන්න ඕනේ. මේක බුරුල් නැහැ. මේක නම් දැන් බුරුල්ලා තියෙනවා. මේකත් දැන් ටිකක් මම කළා හන්ද බුරුල් වුණා. ඒ විදිහේ නිතරම ඉඩක් ලැබෙන වෙලාවට මේන් ස්විච් එකකින් ඕෆ් කරලා තියලා නැත්තම් උපකරණ වලට හානි වෙන්න පුළුවන්. දිවා කාලයක වැඩි උපකරණ භාවිත නොකරන වෙලාවක මේන් ස්විච් එක ඕෆ් කරලා මේ කෑලි සර්කිට් බ්‍රේකර් මේ බුරුල් වෙනකම් මෙහෙම දෙතුන් පාරක් හිරනම් බුරුල් වෙනකම් එහාට මැද කරලා බුරුල් කරගන්න ඕන. සුමාට කරක්වත් මේ විදිහට පාරක් දෙපාරක් පන්නලා ඕෆ් කරලා ගන්න ඕන. එතකොට ඒක හොඳට වැඩ කරන්න ගන්නවා. මේවා නම් මේවල ඔය ස්ප්‍රින් ගතිය. ඒ කියන්නේ අලුපැටි අතරන මේ අවුරුදු 35ක් පරණ එකක්. මේවා මේ කැලේ අවුරුද්දක්වත් නැහැ කවි කරලා නිවසක මම ඉවත් කළ එක. ඒවා මොකද බොහෝ නිවස්වල මේ සිදුවීම තියෙන්නේ ඕෆ් වෙන්නේ ට්‍රිප් එකකින්. මේවා ඕෆ් වෙන්නේ නැහැ. දැන් මේ වර්ගයේ කිසිම වෙලාවක ට්‍රිප් එකකින් ඕෆ් වෙන්නේ නැහැ. මේකෙන් ඕෆ් වෙන්නේ. මේකෙන් ඕෆ් වෙන්නත් බැරි දරුණු තත්ත්වයක් වුණොත් තමයි මේකත් ඕෆ් වෙලා තමයි ට්‍රිප් එක ඕෆ් වෙන්නේ. දැන් දරුණු ෂෝට් එකකදී මේවත් ඕෆ් වෙලා ට්‍රිප් එකත් ඕෆ් වෙනවා. හැබැයි දැන් සිදු වෙන්නේ මේවා ඕෆ් වෙන්නේ නැහැ. ට්‍රිප් එක විතරක් ඕෆ් වෙනවා. ඒක එහෙම වෙලා බෑ. එතකොට මුළු නිවසේම විදුලිය විසන්ධි වෙනවා. විදුලිය විසන්ධි වෙන්න ඕන අදාළ පරිපථයේ පමණයි. ප්ලග් එකක දෝෂයක් තියෙනවා නම් ඒ ප්ලග් එකට අදාළ සර්කිට් බ්‍රේකරේ විතරක් ඕෆ් වෙන්න ඕන. අනිත්ව එහෙම තියෙද්දි ලයිට් එකක් නම් ඒ ලයිට් එකට අදාළ සර්කිට් බ්‍රේකරේ විතරක් ඕෆ් වෙන්න ඕන. අනිත්ව එහෙම තියෙද්දි. නමුත් එහෙම සිදු වෙන්නේ නැහැ. අද සිදු වෙන්නේ මුළු නිවසේම විදුලිය විසන්ධි වෙනවා ට්‍රිප් එක ඕෆ් වෙලා. ඒක නිසා මේ ක්‍රමයේ අත්හදා බලන්න පොඩ්ඩක් මෙහෙම පන්නලා මෙහෙම කරලා හදාගන්න මේක වැඩ කරන්න ටික කාලයක් එක තැන තියෙනකොට මේවා හිර වෙලා හිටිනවා. ඇතුලේ ප්ලාස්ටික් කෑලි තියෙන්නේ ඒක හන්ද ප්ලාස්ටික් කෑලි හිර වෙලා හිටිනවා. දැන් මේ කලින් වැඩ කරන්න නැතුව තිබුණා දැන් වැඩ කරන්න ගත්තා. අනින්න ගත්තා. ඒ විදිහට හදා ගන්න ඕනේ. මම හිතන්නේ මේක මෙතෙක් ඔබ දැනන් හිටියේ නෑ. මොකද දිනෙක කරන්නේ මේක පණින්න නැතුවම ඊළඟට ඒක වැඩ කරන්න ඉති හන්දා කාර්මිකයෝ කරන්නේ ආපෙටිය බැලුවා මේ පණින්න නැත්තම් අලුතෙන් මේ වයින් කරලා අලුතෙන් දානවා. ඒ දැම්මත් ඒකත් වැඩි කාලයක් යන්නේ නෑ. මේ දෙයම සිදු වෙනවා. ඔබ කොච්චර මාරු කළත් මේ කෑලි ওই දෙයම තමයි සිදු වෙන්නේ. මුකුත් වෙන්නේ නෑ. ওই තත්ත්වෙටමපත් වෙනවා ටික කාලයක් යනකොට. ඒක හන්දා නිතරම මේවා ඔන් ඕෆ් කරන්න අතක තබා ගන්න. දැන් ඔබේ නිවසේ පරීක්ෂා කරලා බලන්න ඔබට දකින්න ලැබෙවි. මේවා සමහර ඒවා මේවා හොල්ලන්නවත් බෑ. ඉරයි. ඒක හන්දා ඒවා අයින් කරන්න එපා. ඉස්සෙල්ලා බලන්න මෙහෙම වැඩ කරනවද කියලා. මේ වැඩ කරන තොප්පිටපත් කරගන්න පුළුවන් නම් ඒක තියන්න එම්බර් නම් අලුතෙන් දාන්න. දැම්මොත් මේ විදිහේ ඔපුවම ආපහු එන තත්ත්වෙට නිලදී ගන්න කොටත් මම දැක්කා කඩේක තියෙනවා විකුණන්න තියෙන අලුත් ඒවා පැකින් පිටින් තියෙන පොලිතින් එකත් එක්ක. හැබැයි මේක වැඩ කරන්නේ නැහැ. මොකද කාලයක් එක තැන තිබිලා කඩේ තිබුණත් කාලයක් අවුරුද්දක් කමාරක් තියෙනකොට මේ තත්ත්වයටපත් වෙනවා. ඒ නිසා එහෙම ඒවා මිලදී ගන්න කොටත් ගන්න එපා. පරීක්ෂා කරලා බලන්න මේවා එහෙම කරපුවාම ආපහු එනවද කියලා. පන්න කොටත් මෙහෙම යන්ත්‍ර පොඩ්ඩක් තල්ලුවක් දුන්නම ආපහු පනිනවද කියලා. මේ විදිහට පනින්න ඕනේ. මේ විදිහට එන්න ඕනේ. එහෙම නැත්නම් මිලදී ගන්න කොට ගන්න එපා.
නිවසෙත් හයි කරනකොට හයි කළාට පස්සේ නිතරම මේ දේ කරන්න. එතකොට ඒ ප්‍රශ්නේ ඒක ට්‍රිප් එකෙන් ඕෆ් වෙන්නේ අදාළ සර්කිට් බ්‍රේකර් එක විතරක් ඕෆ් වෙලා එතකොට මුළු නිවසෙම විදුලිය තියෙනවා. මේ වර්ග තමයි තාම හොඳ. මේවා මෙහි නෑ. මෙලදී ගන්න. මේ හයි කරන්නත් බෑ. හයි කරන්නද වෙනත් ක්‍රමයකට මේ අපේ තියෙන පැනල් බෝඩ් වලට හයි කරන්න බෑ. ඒ ක්‍රමයට හරියන්නේ නෑ. ඒක මම පෙන්වුවේ ඒකේ තියෙන ක්වොලිටි එක කියන්නේ උසස් තත්ත්වය. කොච්චරනම් උසස් තත්ත්වයක්ද? අවුරුදු 35ක් මේක මේ තත්ත්වෙට එදා තත්ත්වෙම තියෙනවා දෝෂයක් නැතුව. ඒ වුණාට මේකත් කියන්න බෑ අවුරුදු 35ක්. අවුරුදු 35ක් එක තැන තිබුණොත් මේක ගල් වෙලා යනවා. මේවා මම භාවිතා කළේ නෑ. එනවට මොකද මගේ මේ විදිහේ පැනල් බෝඩ් එකක් හොයාගන්න බැරුව ගිය මේකට හරියන්න. ඒක නිසා මේවා එහෙම තියෙනවා. එහෙම තිබුණා කියලා නෑ. මුකුත් වෙලා නෑ. නමුත් මේවා අවුරුදු 35ක් අවුරුදු 10ක්වත් ඒක තන තියන්න බෑ. මේවා හිර වෙලා ඉන්නවා. අය හොල්ලන්න හම්බෙන්නේ අයින්ම කරන්න වෙනවා. ඉතින් මම හිතනවා මොකද දැනීමක් ලැබෙන්න ඇති මේ ගැන. අවබෝධයක් ලැබෙන්න ඇති. බලන්න ඔබේ නිවසෙත් ඒ තත්ත්වය තියෙන්නේ කියලා. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් මේ වගේ දේවල් බලාපොරොත්තු වෙන්න. Thank you.